Hiru FM. පටිරෝල්. නෑ සුරන් උන්නේ නෑ. ඔව්. පොඩ්ඩකට මෙහෙ එනවකෝ. ඇයි දන්නේ? මේ සුරන් අප්පා ඈ? අපි ආවේ මේ පොඩි වැඩකට ඕන්. පොඩි වැඩකට. ඈ. ආ කියනවලක බලන්න සල්ලි ගන්න දෙනුවන් නම් හරියන්නේ නෑ. නෑ නෑ සල්ලි නෙමෙයි. ඈ. සල්ලි වලට වඩා වටින දෙයක් ගැන. එහෙනම් රත්තරන් ගැන වෙන්නේ නැති. නෑ නෑ. නැත්නම් මැණික්. නෑ නෑ ඊටත් වඩා වටින දෙයක් ඕන්. මෑ සුරන් ගොයියෝ. ඈ? අපි කල්පනා කළා ගමේ වැඩිහිටියෝ ටික එකතු වෙලා ආ. අමද්‍යප සංගමයක් හදන්න. වැඩ නෑ. ඕ බොරු වැඩ. ඈ ඇයි බොරු වැඩ කියන්නේ ඕන්? බොරු වැඩ කියන්නේ කුකුල් පනේ. ඈ? දැන් බලනවා මම බොන්නේ නෑ. ඔහේ බොනවද? නෑනේ. නෑ මං බොන්නෙත් නෑ. ආන්න. ඉතින් අපි මොකටද මේ බොන්නේ නැති කට්ටිය එකතු වෙලා අමද්‍යප සංගම් පිහිටවගෙන ඈ? අමද්‍යප සංගම් පිහිටවන්න ඕනේ හොඳට බොන කට්ටිය එකතු වෙලානේ ඈ? බොන කට්ටිය එකතු වෙලා. ඔව්. මොකෝ හිනා වෙන්නේ? මේ බලහල්ලාකෝ කුකුල් පනේ. ඒකනේ. බොන කට්ටිය කවදද අමද්‍යප සංගම් හැදුවේ? ඉතින් බොන්නේ නැති අපි අමද්‍යප සංගම් පිහිටවුවා කියලා ඇති වැඩේ මොකද්ද ඈ? අපි කොහොමත් බොන්නේ නෑනේ. අමද්‍යප සංගමයකින් කෙරෙන්න ඕනේ බොන එක වළක්වන එකනේ. ඉතින් බොන උන් ඒක කරන්න ඕනේ. ඒ වුණාට එයාලා ජීවිතේට එහෙම එකක් පටන් ගන්නෙ නෑනේ. ඒක තමයි ඉතින් පටන් ගන්නේ කියලා මං කියන්නේ. ඉතින් අපි නොබොන කට්ටිය වැඩේ පටන් අරන් හිමීට බොන කට්ටිය මේකට ඇදලා ගමු. හරි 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 එහෙම ඉතින් කියනවා නම් හරි පටන් ගමුකෝ. ඈ. හැබැයි මෙහෙම කරමු. කොහොමද? පළවෙනි වතාවට. ආ. පළවෙනිම වතාවට අපි තුන් දෙනා එදාට බෝතලයක් ගහමු. ඈ ෆයිට් එකකුත් හදාගෙන පොඩි බෝතලයක් ගහමු. කමක් නෑනේ පාපයක් නෑනේ. ඈ ඔව් කමක් නෑ හැබැයි පළවෙනි වතාවට. පළවෙනි වතාවට. ඔව් ඒක තමයි. ඈ, හරි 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 ඔව් ගහමුකෝ. අපි කරන්න යන්නේ මේ සත්ක්‍රියාවක් නේ. ඒක නිසා ගහමු. කිසි ප්‍රශ්නයක් ගහමු නෑ. ගහමු අන්න එච්චරයි. මේ මචං සිරා. ඈ? දැන් මොකද මචං අපේ අමද්‍යප සංගමයේ කටයුතු? මරු මචං නැගලා යනවා නැගලා යනවා. දැන් මොනව නැතත් අපි හවසට හවසට අඩු ගානේ සෙට් වෙන එක මදිද? ඈ? ඈ, ඔව්. දැන් මරේ මරු. මේ ඔන්න පොඩ්ඩක් වක්කවන්කො මේ වීදුරුවට සෝඩා නැතුව. දැන් ඔන්න කවදා හරි කවුරු හරි ඈ. අමද්‍යප සංගමයක් පිහිටවලා අපිට ආරාධනා කරයි එන්න කියලා. අම්මපා. එතකන් මේ වැඩේ කරගෙන යමු. මට බයික් කෑල්ල දිහා පොඩි එකක් දිහා පොඩි කෑල්ල දිහා මස් කෑල්ල දාන්න. චූටි කෑල්ලක් ආ. මේ වගේ ඒවා ඉතින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ. ඔව්.